අයිබෝන් හෝ දවසකින් විභාගයට සූදානම් නිසා අධ්‍යාපන කටයුත්ත එක්ක පොඩක් කාර්ය බහුලයි. එවුණාට මේ කාර්ය බහුලත්වය අස්සෙම පොඩි වීඩියෝවක් කරන්න හේතුණා. මොකද කියනවනම් ඊයේ ආයතනයේදී මගේ යාළුවෙක් ඇහුවා හෙට තියෙන නිවාඩුව මොකක්ද කියලා. ඇත්තටම අද 3 වෙනි මාසේ 1 වෙනිදා කොරියාවට නම් ප්‍රධාන නිවාඩුවක්. අද සෙනසුරාදා නිවාඩුනාට ආයතන වල වැඩ කරන කට්ටියක් ඉන්නවා. නමුත් රජය විසින් මේ සෙනසුරාදා සති අන්තයේ වෙట్లా තියෙන නිවාඩුව සවුන්දට කියන්නේ තෙච්චේ කොමියුල් ආදේශක නිවාඩුව. තෙච්චේ කොමියුල් ආදේශක නිවාඩුවක් විදිහට සවුන්දක් දීලා තියෙනවා. ඒ කියන්නේ පොඩ්ඩක් දීර්ඝ නිවාඩුවක්. සෙනසුරාදා, ඊරිදා, සඳුදා. එතෙන් මම මේ නිවාඩු ප්‍රධාන නිවාඩු 5 ගැන පොඩි වීඩියෝවක් කරලා තියෙනවා. ඒ නිවාඩු 5 අතරින් පළවෙනියට මෙන්න මේ 3 වෙනි මාසේ පළවෙනිදට තියෙන සමීල් ජොල් ගැන තමයි මම පොඩ්ඩි පැහැදිලි කිරීමක් අද කරන්න ඔයාලට. ජපානය විසින් දකුණු කොරියාව ආක්‍රමණය කරා කියලා ඔයාලා දන්නවා. 1910 8 වෙනි මාසේ 29 වෙනිදා තමයි මේ ආක්‍රමණය සිදු වෙන්නේ. 1910 ඉඳලා 1945 දක්වා වසර 35කට ආසන්න කාලයක් ජපානය විසින් දකුණු කොරියාව යටත් විජයල් ලෙස පාලනය කරනවා. මේ යටත් විජ පාලන සමය කොරියානු භාෂාවෙන් ඉල්ජේ කම්ජොන්ගි කියලා කියනවා. ඉතින් මේ ඉල්ජේ කම්ජොන්ගි කියන අවධියේ දකුණු කොරියානු අති මහත් දුෂ්කර අටුක අධ්‍යක්ෂින් සමුදායකට මුහුණ දෙනවා. ඉතින් මේ අමිහිරි කටුක පාලනයට විරුද්ධව දකුණු කොරියානු අරගලයක් ඇති කරා. කැරැල්ලක් ගැහුවා. ඉතින් මේ කැරැල්ල පටන් ගත්ත පළවෙනි දිනය තමයි 3 වෙනි මාසේ 1 වෙනිදා. 1919 වර්ෂයේ 3 වෙනි මාසේ 1 වෙනිදා. ඉතින් මේ කැරැල්ලට ගෝවියෝ විවිධ වෘත්තිකයන් කොරියාව පුරා ඉන්න සාමාන්‍ය සියලුම වැසියෝ එක්කාසු වුණා. ඉතින් ජපාන් අධිරාජ්‍යයට එරෙහිව 1919 3 වෙනි මාසේ 1 වෙනිදා මේ ජන පිබිදීම සහ මේ සටන් ව්‍යාපාරයේදී දිවි පිදු දකුණු කොරියානු ජාතිකයෝ අනුස්මරණය කරන්න සෑම වසරකම 3 වෙනි මාසේ 1 වෙනිදා ජාතික නිවාඩු දිනයක් කියලා යොදාගෙන මෙයාලා සැමරීම සිදු කරනවා. ඉතින් මේ දිනට රාජ්‍ය ආයතනවල, නිවෙස්වල, පාරවල් දෙපස ජාතික කොඩිය කොරියානු භාෂාවෙන් තේගක්කි ඉහෙලීම එසවීම කියන කොරියානු භාෂාවෙන් දල්දා තරායෝ එමන් නැත්තම් කේයන් හදා කේයන් හේයෝ සිදු කිරීම සිදු කරනවා. මේ නිදහස් සටන් ව්‍යාපාරය කොරියානු භාෂාවෙන් සමිල් තොම්ලික් මන්සේ උන්දොම් කියලා කියනවා. ඒ වගේම මේ සටන් ව්‍යාපාරය පුරාම මෙයාලගේ තිබුණු ප්‍රධාන සටන් වාක්‍යයක් තමයි දේහාන් මින්ගු තොම්ලික් මන්සේ. ඒ කියන්නේ දකුණු කොරියානු නිදහස් ව්‍යාපාරයට ජය වේවා කියන්නේ. ඉතින් මේ සටන් ව්‍යාපාරය ගැන කතා කරද්දී ප්‍රධානම කාර්යභාරයන් සිදු කර ප්‍රධාන චරිත 5ක් ඉන්නවා. ඉතින් මේ චරිත 5 මොනවද කියලා බලමු අපි. යුග්වාන් සුන්, යුම්බොන් කිල්, අන්ජුම්ගන්, කිංගු, ජුසිගියොන් කියන ප්‍රධාන චරිත 5. අපි බලමු කවුද මේ චරිත, මෙයාලගේ මොන කාර්යභාරය මොනවද කියලා. 우리는 조선이 독립국가이며 조선인이 자주적인 민족임을 선언한다. 대한독립 만세! මේ කොරියානු ජනතා නිදහස් අරගලයේ ප්‍රධානම චරිතයක් තමයි යුග්වාන් සුන් කියන පාසල් දැරිවිය.
ජපන් ජාතිකයෝ එකල කොරියාවේ පාසල් සියල්ලම වසා දැමීමට තීරණය කරා. ඉතින් මේ යුග්වාන්සුන් පාසල් දැරිවියත් තමන්ගේ මුල් ගම්බිම් වන චොනාන් බලා පිටත් වුණා. ඉතින් මේ චොනාන් ප්‍රදේශයේ මිනිසුන් කරන ජන අරගලවලට යුග්වාන්සුනුත් සහභාගී වුණා. ඉතින් අවසානයේදී ජපන් පොලිස් අත්අඩංගුවට පත්වීමට ඇයට සිදු වුණා. ඉතින් මේ අත්අඩංගුවට පත් වුණාම ජපන් උසාවියේදී මෑගෙන් ප්‍රශ්න කිරීමකට ලක් කරනවා. ඉතින් මේ ප්‍රශ්න කිරීම වලට මෑ නොබියව ශ්‍රීජු සාධාරණ ප්‍රකාශයක් සිදු කරා. එනම් නොයිගා නේ අබජිවා ඔමනිරල් චුගොත්තෝනි චේරල් චීන් සරමන් පාරු නොයිදා නොයිනන් ඔරිරල් චේපාන්හල් චග්ගොගි ඔප්තා. ඒ කියන්නේ නුඹලා මගේ අම්මයි තාත්තයි මරලා දාපු අපරාධය සිදු කර මිනිසුන් නුඹලා තමයි. නුඹලට අපව විනිශ්චය කිරීමටත් අප ගැන තීන්දුව ගැනීමටත් කිසිදු අයිතියක් හෝ බලපත්‍රයක් නොමැත කියලා. ඉතින් ඇය ඇත්තටම වීරවරියක්. අවසානයේ ඇය සෝදෙමුන් අපරාධ සිරමැදිරියේදී ජපන් පොලිසියේ විවිධ අඩත්තේටම්මට ලක් වෙලා ශාරීරික වද හිංසාවට ලක් වෙලා නිරාවරව ඉඳලා ශරීරයේ පෝෂණ කොටස් නොමැතිව ශරීරයේ අධික ලෙස බෙලහීනයට පත් වෙලා වයස අවුරුදු 19 දී ඉතා අවාසනාවන්ත ලෙස මිය යෑම සිදු විය. තවත් එක් ප්‍රධාන චරිතයක් තමයි අන්ජුම්කන් කියන තරුණයා. මොහු 1879 හුවන්හේදවල තමයි උපත ලබන්නේ. මොහු දුනු විදින්න, වෙඩි තැබීමට, ඒ වගේම අශ්වය පැදීමට, ඒ විතරක් නෙමෙයි අධ්‍යාපනයට මනා දක්ෂයෙක් වුණා. මොහු අවසානයේ වෛද්‍යවරයෙක් වෙලා තමන්ගේ සේවය කරමින් සිටියේදී මේ ජපන් ජාතිකයන්ගෙන් තියෙන කෙනෙහිලිකම් දරාගන්න බැරුව සටන් ව්‍යාපාරයට තමනුත් ගිහින් ශක්තිය දෙන්න ඕනි කියලා පාසල් වලට ගොස් ගමින් ගමට ගොස් මහජනයා දැනුවත් කිරීම සිදු කරනු ලැබුවා. ඉතින් මොහුගෙන් කාර්යභාරයත් මේ සටන් ව්‍යාපාරයට මහා රුකුලක් වුණා. මේ ජනතා නිදහස් ව්‍යාපාරයේ තවත් එක් පුරෝගාමී චරිතයක් තමයි යුම්බොන් හිල් කියන තරුණයා. ඉතින් ජපන් ජාතික කොරියාව පාලනය කරන සමයේ චීනයත් එක්කත් පොඩි පැටලීමක් සිදු වුණා. ඉතින් ෂැන්හයි වලදී 1932 4 මාසේ යුද්ධයක් ඇති වුණා. ඉතින් මේකෙදී ජපන් ජාතිකයෝ ජයග්‍රහණය කරා. මේ ජයග්‍රහණය සමරන්න චීනයේ පොන්කෝ කියන උද්‍යානයේදී හමුදා ප්‍රධාන ඉහළ පිරිමි නිලධාරීන් සම්බන්ධ වෙලා පොඩි උත්සවයක් සහනුවිධානය කළා. ඉතින් මේ යුම්බොන් හිල් කියන තරුණයා මෙදින මොවුන්ගේ ජපන් ජාතිකයන් තියෙන විරුද්ධත්වය ප්‍රකාශ කරන්න කෑම පෙට්ටියක සහ වතුර බෝතලයක බෝම්බයක් සඟවාගෙන යනවා. ඉතින් මේ උත්සවයේ දිනේදී මේ හමුදාවේ සිටි ඉහළ ප්‍රධාන නිලධාරී සිටිය වේදිකාවට මේ බෝම්බය දමලා ගහනවා. ඉතින් එදින මේ හමුදා නිලධාරීන් සියලු දෙනාම මිය යනවා. ඉතින් අවසානයේදී ජපාන් සිරබාරයට පත් වෙනවා. මෙලෙස මොහු තමන්ගේ මව්බිම වෙනුවෙන් ඉතා වීර ක්‍රියාවක් කරලා වයස 25 දී මිය යෑම සිදු වුණා. මේ ජනතා ව්‍යාපාරයේ තව ප්‍රබල චරිතයක් තමයි කිංගු සොන්සෙන්නිම් කියන්නේ. ඉතින් මොහු මේ සටන් ව්‍යාපාරවල හිටිය ප්‍රධාන චරිතයන් නිසා ජපන් පොලිසිය විසින් මොහොත් අත්අඩංගුවට පත් කරගත්තා. ඉතින් මේ අත්අඩංගුව සිටින කාලයේදී තමන්ගේ දකුණු කොරියානු සිරකරුවන්ට තමන්ගේ රට ගැන ජාත්‍යාලය, අභිමානය, ආඩම්බරයක් ඇති වෙන ලෙස ඉගැන්වීම් සිදු කරා. ඉතින් මෙලෙස මොහු සටන් ව්‍යාපාරයට තමන්ගේ දායකත්වය සිරමැදිරි තුලදී එපිටතත් රට ඇතුළදී මොහු තමන්ගේ දායකත්වය ලබා දුන්නා. අවසානයේ මොහු නිදහස් වෙලා නැවත ගමට ගියන් පස්සේ නැවතත් සටන් ව්‍යාපාරවලට ඍජු දායකත්වය ලබා දුන්නා. ඉතින් ආයෙත් සිරබාරයට පත් වුණා. අවසානයේදී නැවත මොහු නිදහස් වුණාන් පස්සේ චීනයේ මේ කොරියානු ජනරජයේ තාවකාලික ආණ්ඩුවක් තිබ්බා චීනයේ ෂැන්හයි වල. ඉතින් එතනට ගිහින් මොහු තමන්ගේ නායකයන්ගෙන් ඉල්ලා සිටියා මට මේ කොරියානු ජනතාව වෙනුවෙන් නිදහස් කරගන්න මොනවද මං කරන්න ඕනි කියලා. ඉතින් චීනයේදී මේ
නිදහස් ආණ්ඩුව යටතේ වුණත් මොහු මේ ජපාන් ජාතිකයන් කියන නිදහස් සටන් ව්‍යාපාරයට මොහුගේ නොමත දායකත්වය ලබා දෙනවා. ඉතින් අවසානයේදී දකුණු කොරියාව නිදහස ලැබීමෙන් පසුව චීනයේ සිට මොහු වසර 26කට පසුව දකුණු කොරියාවට එනවා. ඉතින් එදින මොහු දකුණු කොරියාව පොළව සිපගෙන කඳුළු සැලුවයි කියලා කියනවා. ඉතින් මේ සටන් ව්‍යාපාරයට ප්‍රදායකත්වය ලබා දුන්නා වගේම මේ නිදහසෙන් පසු නැවත උතුරු කොරියාව සහ දකුණු කොරියාව ලෙස රට දෙකට වීම නිසා මේ දෙකට වීම වළක්ව ගන්න ඊට පස්සේ මෙතන ඇතුළු සටන් ව්‍යාපාරවලදී සාමය ඇති වෙන්න ප්‍රබල මෙහෙවරක් කර චරිතයක් තමයි මේ කිංගු සොන්සෙන්නිම් කියන්නේ. මං අවසානයේ කියලා දෙන්න චරිතය තමයි චුසිගියොන් කියන්නේ. ඇත්තට මොහු සාහිත්‍යදරයෙක්. ඉතින් මොහු මේ නිදහස් ව්‍යාපාරයට තමන්ගේ කායිකව ලබා දෙන දායකත්වයෙන් මේ ලබා දුන්නේ. මොහු තමන්ගේ කොරියානු භාෂාව ගැන තියෙන දැනුමින් තමන්ගේ තියෙන දක්ෂතාවයෙන් සාහිත්‍යමය දක්ෂතාවයෙන් තමයි මොහු මේ සටන් ව්‍යාපාරයට මොහුගේ දායකත්වය ලබා දුන්නේ. ඉතින් ඒ කොහොමද කියනවනම් පාසල් වලට ගොස් ගමින් ගමට ගොස් මේ අපේ භාෂාව මේ රට ගැන තියෙන වටිනාකම ජනතාවට කියලා දුන්නා. ඉතින් මොහොවත් අවසානයේදී අත්අඩංගුවට පත් වුණා. ඉතින් මොහොත් මොවුන්ගේ ජපාන් ජාතිකයන්ගේ තාරණය පීඩන හමුවේ අවසානයේදී මරණය තමයි උරුම. අපි ලංකාවේ නිදහස ගන්න අපේ ජාතික වීරය කාලේ තමන්ගේ ජීවිත පූජා කරා වගේම දකුණු කොරියාවේ ඒ කාලේ වීරයෝ ජපානයේ නිදහස ලබන්න තමන්ගේ ජීවිත පූජා කිරීම සිදු කරා. ඉතින් අවසානයේදී දකුණු කොරියාව 1945 8/15 නිදහස ලැබුවා. ඉතින් මේ නිදහස ලැබුවට හරියටම මොවුන් ආණ්ඩුවක් පිහිටවන්නේ ශ්‍රී ලංකාවට නිදහස ලැබූ වර්ෂයේම ඒ කියන්නේ 1948 8 වෙනි මාසේ 15. ඒ කියන්නේ හරියටම නිදහස ලබා ගත්තන් පස්සේ 1945 8/15 ඉඳන් අවුරුදු 3කට පස්සේ ඒ කියන්නේ 1948 8/15 තමයි මොවුන්ගේ නීත්‍යානුකූල ආණ්ඩුවක් පිහිටුවීම සිදු කරනු ලබන්නේ. මම අද ඔයාලට මගේ මේ කෙටි වීඩියෝ එකෙන් කියලා දුන්නේ තුන්වෙනි මාසේ 1 වෙනිදා එනම් අද දින සමිල්ජොල් ඉදිරිය තියෙන්නේ ඇයි මොකද්ද මේ විශේෂත්වය මේ නිර්මාණය වීමට පදනම් වූ පසුබිම් ඉතිහාස කතාව මොකද්ද කියලා. ඉතින් මම සාවිතම් ප්‍රෝග්‍රෑම් එක කරද්දී මේ විෂය කරුණු ඉගෙන ගත්තා. ඉතින් ඒ ඉගෙනගත්ත දේවල් වලින් පොඩි කොටසක් තමයි මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් ඔයාලටත් සාවිතම් ප්‍රෝග්‍රෑම් KIT ලෙවල් ටෙස්ට් එක කරද්දී ඊට අමතරව විෂය නිර්දේශ හදාරද්දී කරුණු අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් අද මේ ඉදිරිය තියෙන මේ සමේජොල් දවසේ පුළුවන් නම් කොරියානු කොඩිය ඔසවලා අපි ජීවත් වෙන රටේ මේ නිදහස් දින සටන ආරම්භ දිනය සැමරීමට විදේශ විදියට කොරියානු ජාතිකයොත් එක්ක එකතු වෙන්න කියලා මම යෝජනා කරනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාලා දෙයක් ගත්තා නම් මෙතනට බලන්න ෂෙයා කරන්න කියලා මම යෝජනා කරනවා. ඉතින් සතිය අන්තිම වඩුව මොකද නම් පරිස්සමෙන් ගත කරන්න. පෙරවන් සරණයි.